Hi guys, ඉතින් ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ තවත් Blender tutorial එකක් එක්ක EduPack YouTube channel එකේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා මගේ channel එකේ Blender 3D එතකොට technical තව ගොඩක් දේවල් ගැන tutorials ගොඩක් කරනවා මම. ඉතින් ඕගොල්ලොන්ට කැමති subject එකක් select කරගෙන බලන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්න යන lesson එකේ අපි අද කතා කරන්නේ UV unwrap කියන එක ගැන. ඉතින් ඔයා මේ වෙනකොටත් සමහර විට අහලා ඇති එක්ස්පීරියන්ස් ඇති එහෙම නැත්නම් ඔයා අලුත්ම කෙනෙක් වෙන්න ඇති Blender වලට හරිය නැත්නම් වෙනත් යම්කිසි 3D software එකකට කොහොම වුණත් මේ UV unwrap කියලා කියන එක ගොඩක් වැදගත් අපිට 3D modeling වලදී. විශේෂයෙන්ම මේ UV unwrap කියන step එක එන්නේ ඔයා model එකක් හදලා ඉවර වෙලා ඒක final කරලා ඔයා texture කරන්න වෙන software එකකට හරිය එහෙම නැත්නම් අපි හිතමු මෙහෙම substance හරි එහෙම නැත්නම් substance වගේ තියෙන texturing software එකකට මේක ගෙනියන්න කලින් හරියට මේක UV කරලා තියෙන්න ඕනේ right එතකොට තමයි අපිට මේක ලස්සනට texture කරගන්න පුළුවන්. ඉතින් මේ step එක කොහොමද කරන්නේ Blender වලින් කියන එක තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් සමහර විට මේ වීඩියෝ එක දිග වැඩි වුණොත් අපිට parts දෙකකට යන්න වෙයි. අපි අද මේ වීඩියෝ එකේ කොහොම හරි බේසික් දේවල් ටික කතා කරලා ඇඩ්වාන්ස්ඩ් දේවල් ටිකක් තියෙනවා ඒ ටික අපි කතා කරමු තවත් වීඩියෝ එකකින්. ඉතින් ඕගොල්ලෝ මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝස් දිගටම බලන්න කැමති නම් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි දිගටම continuously videos upload කරනවා. සතියකට වීඩියෝ දෙකක් තුනක් වගේ ප්‍රමාණයක් අපි උත්සාහ කරනවා lessons විදිහට. ඉතින් ඉස්සරහට ගොඩක් tutorials එනවා සිංහලෙන් Blender 3D ගැන සහ ඊළඟට තවත් softwares ගැන UI designing වගේ දේවල් කොහොමද කරන්නේ coding පැත්ත හරි ඔන්න ඔය වගේ ගොඩක් දේවල් ගැන. හරි. ඉතින් ඒකත් මතක් කරන්න ඕන ගමන් අපි යමු අද lesson එක කොහොමද අපි පටන් ගන්න කියන එක බලන්න. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදාගත්ත model එකක්. මම මේකේ project file එක ඔයගොල්ලන්ට share කරන්නම්. ඔයාලට පුළුවන් UV unwrap කරලා ඔයාලට texture කරලා බලන්න මේ models ටික අරගෙන. හරි. ඉතින් සාමාන්‍ය විදිහට අපි මෙතන layout කියන tab එකේ ඉන්නේ. ඉතින් අපි බලමු මොකද්ද මේක කියලා. හරියට. ඇත්තටම UV unwrap කියලා කියන්නේ අපේ model එකක් අපි සමතලා මතු පෘෂ්ඨයක කියන්නේ මේසයක් උඩ කියලා හිතන්න. අපේ මේ 3D model එක මේසයක් උඩ දිග හැරියොත් කොයි විදිහටද තියෙන්නේ කියන එක. සරලව. හරි. එතකොට ඕගොල්ලන්ට මම දැන් image එකක් වීඩියෝ එකේ පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට හිතන්නකෝ මේ box එක කොහොමද දිග හැරියාම තියෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි UV unwrap කරනවා කියලා කියන්නේ. අපි මොනියම් ආකාරයේ model එකක් 3D වලින් හැදුවත් අපිට මේක unwrap කරන්න වෙනවා. ඉතින් මේ unwrap කරන process එක තමයි අපි බලන්න යන්නේ. right ඉතින් දැන් මම මෙතන මේකේ තියෙනවා මේ මම හදලා තියෙන model එකේ ගොඩක් parts තියෙනවා. එතකොට අපිට මේ හැම එකක්ම unwrap කරන්න ඕනේ part එකෙන් part එකට. ඒ කියන්නේ අපි මෙතන head එකේ කෑල්ල, ඒ වගේම මේ තියෙන socket දෙක, මේ රෝදේ, එතකොට මේකේ rim එක වගේ දේවල්. right ඉතින් ඒ ටිකත් එක්ක තමයි අපිට unwrap කියන එක පටන් ගන්න වෙන්නේ. මුලින්ම මේ object එක select කරලා අපි යන් UV editing කියන එකට. මෙන්න මේ UV editing කියන tab එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කොටුවක් පේන්න තියෙනවා. right ඒ වගේම තමයි මේ පැත්තේ අපේ model එක වැටෙනවා. හරි. මෙතන අපිට පුළුවන් object mode එකේ ඉඳලා edit mode එකට යන්න. හරි. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේකේ face mode එකේදී අපිට පුළුවන් මේ face select කරන්න. හරි. මෙන්න මේ විදිහට. හරි. දැන් මම කරන්නේ මම කොටස් විදිහට වෙන් කරගන්නවා මේ model එක. right මුලින්ම මම edge selection mode එකට ගිහිල්ලා මට අවශ්‍යයි මෙන්න මේ කොටස වෙන් කරගන්න මට texture කරන්න ඕන නිසා. right මෙන්න මේ කොටස. හරි. එතකොට මම කරන්නේ මගේ keyboard එකේ shift key එක අල්ලගෙන මෙන්න මේ විදිහට line එකක් උඩ select කර යනවා. ඒ වගේම මට පුළුවන් shift එක press කරලා මේ line එකක් උඩ double click කරන්න. එතකොට එක කෙලින් තියෙන මෙන්න මේ edge loop එක මෙන්න මේ විදිහට එකපාරටම select කරගන්න පුළුවන්. අපි මේ විදිහට මේ ටික ඔක්කොම select කරගමු. හරි. දැන් මෙන්න මේ විදිහට මම select කරලා තිනවා. ඉතින් මම මේ කොටස වෙන් කරලා හදා ගන්න යන්නේ UV එකෙන්. එතකොට මම කරන්නේ මේ විදිහට select කරලා ඉවර වුණාට පස්සේ right click කරලා මෙතන තියෙනවා mark seams කියලා option එකක්. mark seam කියලා. මෙන්න මේක දෙන්න ඕන. ඒතර මේක දුන්නාට පස්සේ මේක පොඩ්ඩක් තද රතු පාටින් වැටෙනවා. මෙන්න මේ වගේ line එකක්.
right. එතකොට හැබැයි අපි තාම මේ පැත්තේ මොකුත් වෙලා නැහැ. හරි. මේකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ face mode එක ඒ කියන්නේ face selection mode එකට ගිහිල්ලා අපිට පුළුවන් මේ ටික ඔක්කොම එක සැරේ select කරන්න. control A කියන එක press කරලා. හරි. ඉතින් මම කලිනුත් කියලා තියෙනවා මගේ channel එකේ මම කරන blender tutorials වලට මම පාවිච්චි කරන්නේ industrial compatible කියන keyboard map එක, key shortcut map එක. ඉතින් ඒකට අනුව තමයි මම මේ shortcut keys කියන්නේ. එතකොට ඔයාට අදාළ කරන shortcuts මොනවද කියන එක ඔයාගේ key map එකේ අනුව ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒක මොකද්ද කියලා බලලා ඔයා ඒ key nodes පාවිච්චි කරන්න. හරි. දැන් අපි control A ගහලා ඔක්කොම select කරගත්තා. ඊළඟට අපි මෙතන face mode එක select වෙලාද කියන එක බලන්න ඕනේ. ඊට පස්සේ right click කරලා මෙතන තියෙනවා UV unwrap face කියලා option එකක්. ඒකේ unwrap කියන එක දෙන්න ඕනේ. right. හරි. දැන් ඔන්න මේ object එක select වෙලා තියෙනකම් මේ faces ටික select වෙලා තියෙනකම් අපිට මේ පැත්තේ UV එක පෙන්නනවා. හදිසියවත් අපි මේක deselect කරොත් මෙතන මේක පෙන්වන්නේ නැහැ. හරි. අපිට මේක සම්පූර්ණයෙන් හැමතිස්සෙම පෙන්වන්න තියාගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා පොඩි option එකක් UV sync selection කියලා. මෙන්න මේක on කරන්න. එතකොට ඔයාට මේක හැම වෙලාවෙම පෙන්නනවා. ඊට පස්සේ අපි මේ පැත්තේ select කරන face එක මේ පැත්තේ highlight වෙලා පෙන්නනවා. හරි. ඉතින් මේ කොටස තමයි දැන් අපි මේ මාක් කරලා කඩාගත්ත කොටස. හරිද? ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් අඩුම faces ගානක් select කරලා ඔයාට කැමති විදිහට face එක කඩා ගන්න. දැන් මම මේකත් මෙන්න මේ විදිහට select කරගන්නවා. select කරලා right click කරලා mark seam කියන එක දෙනවා. දීලා මම ආයෙත් all select කරනවා. face mode එක select කරලා තියෙද්දි right click කරලා unwrap කියන එක දෙනවා. right. දැන් මට මේ කොටසත් මෙතෙන්ද ඇවිල්ලා තියෙනවා. හරි. ඊළඟට මට මේක දෙකට මැදින් වෙන් කරගන්න ඕනේ මේ ලොකු කොටස. මෙතන තියෙන මේ ලොකු කොටස වෙන් කරගන්න ඕනේ. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. right. කාට හරි කෙනෙක්ට ඇයි අපි මේක මේ විදිහට වෙන් කරන්නේ කියන එක තේරෙන්නේ නැත්නම් මේ වීඩියෝ කීපේ දිගටම බලන්න. අපි අවසානයේ මේක substance painter වලට අරගෙන බලමු අපි මේ විදිහට වෙන් කරලා හදපු UV වලින් මොකද්ද අපිට තියෙන ප්‍රයෝජනේ, කොහොමද අපිට ඒක ටෙක්ස්චර් කරනකොට ප්‍රයෝජනවත් වෙන්නේ කියන එක. හරි. මේ විදිහට select කරගෙන යන්න. දැන් හදිසියෙවත් අපි මේ line එක shift එකත් එක්ක press කරලා double click කරොත් මොකද වෙන්නේ? මේක මැදිනොත් අපිට මෙන්න මේ විදිහට line එකක් යනවා සහ යටිනොත් මේ line එක යනවා. ඉතින් අපිට මේක deselect කරන එක අමාරුයි. ඉතින් මට ලේසි මේක මේ line එක manual select කරගන්න එක. මම advance එකේදී පෙන්නන්නම් කොහොමද මේව ලේසියෙන් කරගන්න පුළුවන් විදිය කියලා. මොකද අපි මුලින් මේක කරන්න තියෙන ලේසිම විදිය කියන්නේ මුලින් මේකේ තියෙන බේසික්ම දේවල් ටික දැනගෙන ඉන්න ඕනේ advance වලට යන්න කලින්. ඒක නිසා අපි ඒක ඉස්සෙල්ලා බලමු. right. දැන් මම මේ විදියට මේක මාක් කරගත්තා. දැන් මම මෙතන දෙකට මැදින් මේක seam එකක් දාගන්නවා. mark seam වලට ගිහිල්ලා. right. දැන් එතකොට අපිට මෙතනිනුත් මේක කැඩෙනවා. මෙතනිනුත් මේක මේ සම්බන්ධ කරලා තියෙන line එක කැඩෙනවා. මෙතනිනුත් කැඩෙනවා. ඒ කියන්නේ මේක දැන් දෙකට මැදින් දිග ඇරින්න යන්නේ. මෙන්න මේ විදිහට right click කරලා අනිවාර්යෙන් මතක තියාගන්න මේ edge selection mode එකේ ඉද්දී අපි right click කරාට අපිට UV menu එක එන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් face mode එකේ ඉන්න ඕනේ. right click කරලා ආයෙත් UV unwrap කියන එක දෙන්න. හරි. දැන් අපිට මේ සම්පූර්ණ object එක අපි දිග ඇරලා තියෙන අපේ 3D object එක. ඉතින් අපි යන් තව එකක් බලන්න. අපි දුමු මේක. right. මේකත් ලේසි. මේකේ නම් පොඩි මාක් එකක් මම කලින් දාපු එකක් තියෙනවා. ඒකත් ඕගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන එක. right. අපි බලමු කොහොමද අදිසියවත් මේ වගේ මාක් එකක් දාපු එකක් ආයෙ කොහොමද අයින් කරන්නේ. මේක අයින් කරන්න ඒ අදාළ කරන රතු පාට දැන් මෙතනින් මම කට් එකක් දාලානේ තියෙන්නේ මේකට. right. ඒක කරන්නේ මම මේක double මේක select කරන සම්පූර්ණයෙන් මට අවශ්‍ය කරන කොටස select කරනවා. කරලා right click කරලා face mode එකේ ඉද්දී sorry ඒකට clean කරන්න edge mode එකේ ඉන්න ඕනේ. මෙතන clear seam කියලා එකක් තියෙනවා. මේ clear seam කියන එක දුන්නාම අපිට මේක clear කරගන්න පුළුවන්. right. ඔන්න ඔය විදිහටම රතු පාට වෙලා තියෙන ටික select කරා right click කරා clear seam කියන එක දුන්නා. හරි. ඔන්න ඔය විදිහට clear කරන්නේ මේ විදිහට. මේක add කරන්නේ මේ විදිහට. අපි මේක ආපහු double click කරලා select කරමු. right click කරා mark seam. ඊට පස්සේ මේ ටික all select කරා face mode එකේදී right click කරලා UV unwrap face.
ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ ටික දිගාරින්නේ. හරි. ඉතින් මේ විදිහට අනිවාර්යෙන් කරන්න ඕනේ. හදිසියවත් හිතන්නකෝ දැන් ඔයාට මේ කරපු එක අප්සෙට් වුණා කියලා වාගේ ඉතින් මොකක් හරි වෙලා මෙහෙම වෙනස් වුණා හරි එහෙම නැත්නම් මේ මැප් එක අපිට මූව් කරන්නත් පුළුවන් මේ විදිහට. කොයිම වෙලාවකවත් ඔයා මේ මැප් එක මේ විදිහට මූව් කරන්න, ස්කේල් කරන්න මේ විදිහට කරන්න යන්න එපා. UV මැප් එක අපේ මෙන්න මේ විදිහට එජ් එකකින් එළියට ගියොත් හදිසියවත් අපි කරලා තියෙන මේ මැප් එක උදාහරණයට මම මේක හපව පොඩ්ඩක් වෙනස් කරන්න. දැන් බලන්න අපිට මේක ගොඩාක් zoom කරන්න පුළුවන්. හරි. zoom කරාට පස්සේ අපිට පේනවා මේ map එකේ size එකේ line එකෙන් මේ edge line එකෙන් එළියට ගිහිල්ලා නැහැ point එකක්වත්. හරි මේ පැත්තත් එහෙමයි. මේකේ දශමයට මේක ඉඩ තියෙනවා. හරිද? මේ map එකේ ඇතුලේ තමයි මේක තියෙන්නේ. හදිසියෙවත් අපි අතින් හරි මොකක් හරි හේතුවක් නිසා මේ එක vertex එකක්. හරි map එකේ එක vertex එකක් හරි අපේ අතින් මෙන්න මේ වගේ පොඩ්ඩක් හරි එළියට ගිහිල්ලා තිබ්බොත් ඔයාලට මේක පේන්නෙත් නැහැ හදිසියෙවත්. හරි. මෙහෙම වෙලා තිබ්බොත් අපිට සමහර වෙලාවට සබ්ස්ටන්ස් වලදී ගැටලු වෙනවා map එක හරියට වැඩ කරන්නේ නැති නිසා. එතකොට අපිට හිතා ගන්න බෑ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් බලන්න ඔයා මේක මැනුවල් ස්කේල් කරොත් එහෙම කොයිම වෙලාවක හරි මේක මේ විදිහට ස්කේල් කරොත් හරි ස්කේල් කරලා තිබ්බොත් ඒක අනිවාර්යෙන් ඔයා සැලකිය යුතු දෙයක් මෙන්න මේක බලන එක මේක එළියට ගිහිල්ලාද මේ වටේ ඉඩ තියනවද නැද්ද කියන එක. හරිද? ඒක මතක තියාගන්න. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙනවා අපි ගත්තොත් මෙන්න මේ තියෙන object data properties වල UV map කියලා මේ tab එකක් තියෙනවා. මෙතන තියෙනවා අපේ UV map එකට අදාළ කරන මේ check box එකක් වගේ එකක්. check box යන්නේ මේ ඇත්තටම මේක මේ layer එකක් UV layer එකක්. ඉතින් මේ UV layer එක අයින් කරොත් මේ object එකට අදාළව තමයි මේක තියෙන්නේ. මේක අයින් කරොත් අපේ UV map එක නැති වෙලා යනවා. ඉතින් මේ object එකට ආයෙමත් ඔයාට UV එකක් දාන්න ඕන නම් ඔයා අනිවාර්යයෙන් UV map එකක් හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් automatically ඒක හැදෙනවා. ඉතින් ඔයාට මේක මෙතනින් create කරන්නත් පුළුවන්. හරි. එතනින් create කරාම මේක unwrap කරලා නැති නිසා මෙතන මේ විදිහට box එකක් විදිහට තමයි UV එක මුලින්ම එන්නේ. ඒක ඔයා දකින්න නැති අපි මෙතන දැන් UV එක අයින් කරලා මේ object එකට අදාළව ආයෙත් map එකක් create කරොත් මේක මෙන්න මේ වගේ UV එකක් තමයි ඉස්සෙල්ලාම එන්නේ. ඉතින් අපි මේක face mode එකේ තියලා unwrap කරාට පස්සේ තමයි මේ වගේ shape එක හරියට එන්නේ. ඉතින් ওই ටික තමයි basic දේවල් ටික unwrap කරන්න තියෙන. ඉතින් ඔයගොල්ලන්ට මම මේ model එක දාලා තියන්නම්. ඕගොල්ලෝ මේක අනිවාර්යෙන් unwrap කරලා ඕගොල්ලන්ට පුළුවන් විදිහට මේක unwrap කරලා මේක මට map එක දාන්න බලන්න. එතකොට ඔයගොල්ලොන්ගේ අඩුපාඩු කියන්න පුළුවන් මට. ඉතින් අපේ edupack Telegram group එකට join වුණොත් ඔයගොල්ලන්ට ගොඩක් discussions යනවා අපි එකේ. ඔයගොල්ලන්ට ඒක ගැන දැනගන්න පුළුවන් අලුත් දේවල් අලුත් වීඩියෝ ආපුවාම ඒ group එකෙත් අපි දානවා. එතකොට ඒවත් දැනගන්න පුළුවන්. ඉතින් මාත් එක්ක ඔයගොල්ලන්ට සම්බන්ධ වෙලා මොනවා හරි දේවල් තියෙනවා නම් දැනගන්න පුළුවන් මේ සම්බන්ධව Telegram group එක හරහා. ඒ වගේම Facebook අපේ edupack page එක තියෙනවා. ඒකටත් ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන් කැමති නම්. ඉතින් comment section එකේ ඔයගොල්ලන්ට පුළුවන් අහන්න මේ සම්බන්ධයෙන් තියෙන ගැටලු, ඔයගොල්ලන්ගේ අදහස්, තව මොන වගේ දේවල්ද ඔයගොල්ලන්ට දැනගන්න ඕනේ කියන එක. right මම හිතනවා basic දේවල් ටික අපි මෙතෙන්දි කතා කරා UV unwrap වල blender වල අපි කොහොමද කරන්න කියන එක ගැන. ඉතින් මෙතනින් එහාට අපි බලුවොත් ඊළඟට තියෙන්නේ advanced දේවල් ටිකක් සහ අපිට මේකට add-ons ගොඩක් තියෙනවා පාවිච්චි කරන්න පුළුවන් blender ඇතුලේ. හැබැයි මම පාවිච්චි කරන software එකක් තියෙනවා UV unwrapping වලට. ඒක ගොඩක් lazy. ඒක ඇත්තටම වෙලාව නාස්ති කරන්න දෙයක් නැහැ. ගොඩාක් වෙලාවට ගොඩක් errors එනවත් අඩුයි. automatically අපිට ගොඩක් දේවල් කතා කරන්න පුළුවන්. ඒක ගැන ඒ software එකේ තියෙන දේවල් මම ඊළඟ වීඩියෝ එකේදී ඒක ගැන කතා කරන්නම්. හරි. ඉතින් ওই ටික තමයි තියෙන්නේ. දැනට මේකේ අපි මේ object ඔක්කොම separate තමයි තියලා තියෙන්නේ. right? මොකද අපි මේක rig කරන්න ඕනේ. එතකොට rig කරන්න අවශ්‍ය වෙන නිසා අපි මේක separate තියනවා. මේ හැම එකකටම material එකක් assign කරලා තියෙනවා. එතකොට මේ material එකේ color එක change කරොත් අපිට එතනින් ඒක බලා ගන්න පුළුවන්. මේ තියෙන. හරි මේකට color එකක් change කරනොත් ඒ color එක change වෙනවා. දැන් අපි මේකට material එකක් දාලා මේකට දැම්මොත් මෙන්න මේ විදිහට change වෙනවා. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද එක material එකක මේ හැම UV එකක්ම setup කරන්නේ වගේ දේවල් ඉස්සරහදී advance වලදී මම කතා කරන්නම්. දැනට ඕගොල්ලෝ මේ model එක අරගෙන ඕගොල්ලෝ separate models විදිහට තියලා මේක UV unwrap කරලා බලන්න. right?
හරි එහෙනම් අපි තවත් වීඩියෝකින් ආය හම්බෙමු. එතකොට ඔයගොල්ලන්ට ඊළඟට ඇඩ්වාන්ස් දේවල් ටික කතා කරන්න පුළුවන් UV Unwrap වල. එහෙනම් හැමෝටම සුබ දවසක්.